හොඳයි දැන් අපි ඊටු ටික මේක පටන් ගමු. දැන් අපිට තියෙන බූලියන් කරන්න. ඊට කලින් මම තව මෙතනින් පොඩි ජනලක් දා ගන්නවා. මේ විදිහට segments ටිකක් වැඩි කර ගන්නවා sides. හරි දැන් මම මෙතනින් පටන් ගන්නවා. මේ අපිට තියාගන්න ඕනේ ඔබ්ජෙක්ට් එක තමයි අපි සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ යනවා මෙතනින් create වල compound object boolean. ඒකෙන් මෙන්න මේකට දාගෙන add operation. මෙතන ආර පේන මේ විදිහට කට් වෙලා යනවා. හරි ඒක copy කරා. මේකෙත් මම මේක කට් කරලා දාන්නම්. boolean මේකෙත් boolean කරන්න. මේ විදිහට අස්සට හැරුණා. මේක මම හයිඩ් කරගන්නවා රයිට් ක්ලික් කරලා. හොඳයි දැන් අපි වින්ඩෝ එක දාමු මේ විදිහට. මම බොක්ස් එකක් කරගෙන මේ විදිහට ඇඳ ගන්න. මේක බේසික් විදිහට හදන්නේ. කාටුන් විදිහට මේක මම ඇතුළට දාගන්නවා. ඊට පස්සේ මේකට දානවා මම ටෙක්ස්චර් එක. material editor වලට ගිහිල්ලා මෙතනින් යන්න පුළුවන් ඔයාලට මේ material වලට M ගහපම යනවා. assign diffuse again bitmap. මම use කරන material ටික මම දෙන්නම් ඔයාලට email එකක් දැම්මොත් මම මේ ජනලේ දාගන්නවා. මේ ටෙක්ස්චර්ස් තමයි මම use කරන්නේ මේ විදිහට. ඒක වැටෙනවා. ඊට පස්සේ දැන් මේකටත් අපි දෙමු. තා පුළුවන් ඔයාලට ඕන නම් මෙතනින් පොඩි ෆ්‍රේම් එකක් වගේ දාගන්න මේ විදිහට. රෙක්ටැන්ගල් එකක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අඳින්න පුළුවන් මේකේ. ඊට පස්සේ පොඩ්ඩක් මූව් කරගන්න. ඊට පස්සේ ඒකට අපිට දෙන්න පුළුවන් මේ විදිහට රෙන්ඩරින් වලට ගිහිල්ලා මේ ටික දෙක ඕපන් කරගන්න පුළුවන්. ඒතර රවුන්ඩ් විදිහට තමයි මේක හැදෙන්නේ. අපිට පුළුවන් මෙතන රෙක්ටැන්ගල් කියන මූඩ් එක දාගන්න මේ විදිහට. ඔය විදිහට. හරි මම ටෙක්ස්චර්ස් එකක් දෙනවා මේකට. මේ වගේක් දීලා බලමු. දැන් අපිට මේ මැප් එක හදාගන්න UV මැප් පාවිච්චි කරන්න පුළුවන්. සිලෙක්ට් කරලා මෙතනින් දෙන්න පුළුවන් UV කියන එක. සාගර බූලියන් හින්දා දෙන්නේ නැති වෙයි. කන්වර්ට් එඩිටබල් කරලා මේ විදිහට UV දීලා box කියන එකට දෙන්න පුළුවන්. මේ විදිහට මේකට දෙන්න පුළුවන් වෙන මොකක් හරි කලර් එකක්. අපි නම් මේ වගේ වුඩ් එකක් දෙමු කළු පාට. ඒකත් UV. මේකටත් දෙමු ඒ වගේම. මේක UV එක ඔයාලට පුළුවන් රයිට් ක්ලික් කරලා කොපි කරගන්න. ඊට පස්සේ පුළුවන් මේකට මේ ටෙක්ස්චර් එක දීලා මේකට පේස්ට් කරන්න මෙහෙම.
බූලියන් එක ඕකේ කරලා paste. එතකොට අර ටයිලින් ගන්නම ඔයාලට පේන ඇති මෙතන හැදිලා තියෙනවා. මේකටත් ඒ විදිහට පුළුවන්. මේකෙත් අර වහලේ කෑල්ල ඔයාලට පුළුවන් මේ විදිහට ඇටච් කරගන්න. shell මේ ජෙසෙල් එකක් දීලා මේ වගේ කැලලක අපිට ඒකට ගන්න පුළුවන්. මෙතනින් shift එක press කරලා align center F50 box එකක් දැන් දෙන්න පුළුවන් අපිට වුණා. මේකටත් අපිට ටෙක්ස්චර් එක දෙමු. මේ විදිහට දැන් මේකට ජනලක් දානවා මම right click කරලා ගන්නවා edit poly මේ විදිහට රික් කරන්න පුළුවන්. එතකොට මේ ඔක්කොම select වෙලාද කියලා හොඳට බලන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් control එක press කරගෙන මෙන්න මේ polygon එක ඔබන්න මේ විදිහට. එතකොට ඔයාලා පේන ඇති select වෙනවා. මේ විදිහට ඔක්කොම ටික select කරලා control press කරගෙන ඔයාලා පුළුවන් polygon tool එක ඔබන්න. ඊට පස්සේ පුළුවන් අපිට මේක detach කරගන්න. මේ විදිහට. ඊට පස්සේ ඒකත් center to object දාන්න පුළුවන් pivot point එක. මේ විදිහට. ඊට පස්සේ ඒකට දෙන්න පුළුවන් shell එක. මේ විදිහට. ඒකට දෙන්න පුළුවන් වෙන texture එකක් අර lee texture එක මම මේකට දෙන්නම්. එහෙම නැත්නම් සුදු පාටක් වගේ දෙන්න පුළුවන්. මේ විදිහට. මේ වගේ ගල් මේකක් දෙන්න බලන්න මේ විදිහට. UV ඒකට මැච් වෙන එකක් දෙන්න ඕනේ. shell එක ටිකක් ලොකු කරගත්තත් කමන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකටත් plan එකක් මේ විදිහට අඳින්න. ඊට පස්සේ අර texture එක දෙන්න පුළුවන් මේකටත්. ඔයාලා ලස්සන ජනලයක් ටෙක්ස්චර්ස් එකක් මේකට ගැලපෙන්නක් දාගන්න. මම ටෙක්ස්චර්ස් එකක් මම මේ නිකන් ඔයාලා කියලා දෙන්න හොඳ නිකන් දැම්මා. ඒ වගේම මෙතනටත් ගන්නවා.
විදිහට මේවට කළු පාට ෆ්‍රේම් දැම්මත් කමන්නේ. එතකොට අර ජල්ලෙත් එක මැච් වෙලේ සමාකට මේ වගේ මේකටත් ඒ වගේ දැම්මම කමන්නේ. ඔයාලට පුළුවන් රූෆ් එකට මේ වගේ ටෙක්ස්චර්ස් දාගන්න. ඒකත් UV කරගන්න පුළුවන්. ඔය විදිහට එකත් කොපි කරගන්න. ඔය විදිහට ඔයාලට පුළුවන් මෙතෙන් දුම් කවුලක් වගේක් දාගන්න මේ විදිහට පොඩිවට කොටුවක් විදිහට. ඔයාලට පුළුවන් හරියටම කොටුවක් ගන්න කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරගෙන මේ විදිහට අදිනකොට පොඩිවට දාගන්න මේ විදිහට චිමිනි එක. මේක මේ විදිහට පොඩ්ඩක් ෂේප් කරලා හදාගන්න පුළුවන්. පොලිගන් වලට ගිහිල්ලා ඔයාලට මේ විදිහට මේ ටික මම සිලෙක්ට් කරගෙන එක්ස්ට්‍රූඩ් කියන එක දෙනවා. ඒකෙන් දාගන්න මෙතනින් ලෝකල් නෝමල්. ඊට පස්සේ උදින් මෙතනින් අපිට පුළුවන් ඇතුළට එක්ස්ට්‍රූඩ් එකක් දෙන්න. ඔය විදිහට මේකත් දෙන්න පුළුවන් අපිට මේ ටෙක්ස්චර් එකම. ඔය විදිහට මෙතන ටෙක්ස්චර් එකක් දෙමු. මේකට XP එකක් ගන්න. UV ඒකට පුළුවන් මැටෝ කියන එක අරන් මේ විදිහට සෝරි ඕක නෙමෙයි මේ ටියුබ් කියන එක අරන් මේ විදිහට පුළුවන් ඔයාලා ෆ්‍රේම් එකක් දාගන්න. සෙග්මන්ට් වැඩි කරලා දැන් මේ තියෙන අපේ පොඩි ගෙදර මේක වත් තව ලස්සන කරන්න පුළුවන්. මේවට ෆ්‍රේම් වගේ දාලා මේ විදිහට ඕන්න ඔයාලා කරලා බලන්න. ඔයාලට මේ වගේ ගයක් සාමාන්‍යයෙන් හදාගන්නම බැරි කෙනෙක් හිටියොත් ඔයා ස්කෙච් වගේ එකක් යූස් කරනවා නම් ඔයාලා පුළුවන් ස්කෙච් එකෙන් මේ විදිහට හදාගන්න. එහෙමත් බැරි නම් ඔයාලට පුළුවන් ස්කෙච් වෙයාහවුස් එකට ගිහිල්ලා මේ වගේ ගේමින් වලට හදපු මොඩල්ස් එහෙම තියෙනවා සමාකාර ගන්න. ඒකෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට නිකන් ස්කෙච් එකක් වගේ ඇඳලා ID එකක් වගේ ඇඳලා ඒක හදාගන්නත් පුළුවන්. එහෙම කරනවා නම් ගොඩක් හොඳයි. ඒතකොට ඔයාලට තව ටිකක් මේ 3D ස්කිල් එක පොඩ්ඩක් ඇඟට ගන්න පුළුවන්. එතකොට හොඳයි. දැන් මේක තමයි අපේ ගෙදර. මම මේ ටික අයින් කරනවා. දැන් අපි මේක ගන්න යන්නේ Lumion කියන software එකට. Lumion එකට ගන්නවා නම් අනිවාර්යෙන් මේ ටෙක්ස්චර්ස් එහෙම ඔක්කොම ඒ විදිහටම එන්න නම් ඔයාලා ටෙක්ස්චර්ස් ෆෝල්ඩර් එකටම තමයි මේක ෆයිල් එක සේව් කරන්න වෙන්නේ. එහෙම නැත්නම් අපිට ආයෙ වෙන වෙනම අරන් දෙන්නත් වෙනවා. Lumion වලට ගන්නවා නම් මේ ඔක්කොම ටික සිලෙක්ට් කරලා ඔයාලට අනිවාර්යෙන් convertible poly mode එකට දාලා තමයි ගන්න වෙන්නේ. මොකද සමහරක් වෙලාවට මේ line වගේ use කරපුවා දුන්නාට මෙතන modify එකක් add කළා නැති හින්දා Lumion වලට ඒක import වෙන්නේ. හරි මේක මම group කරගන්න මේ විදිහට. හරි ඒක පැත්තකින් තියමු.
ඊට පස්සේ අපි හදාගමු තව පොඩි පොඩි අයිටම් ටිකක් ඊගා වීඩියෝ එකේදී.